තාක්ෂණයේ පිළිබඳව හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා මේ එකතු වෙලා ඉන්නේ ටෙක්නිකල් ඩෑන් YouTube channel එකත් සමග අද මේ වීඩියෝ එකෙන් මම ඔයාලට අරන් ඉන්නේ. ඔයාලා YouTube shorts videos නිර්මාණය කරන කෙනෙක් වෙනවා. YouTube shorts video එකක් හරියට ඔයාලා viral කරගන්නේ කොහොමද? ඒකට viewers රැගෙන කොහොමද? ඒ වගේම ඔයාලා දකින්න ඇති පමණක් වීඩියෝ shorts video තියෙනවා සතියෙන් දෙකෙන් මිලියන ගණන් viewers එයාලට තියෙනවා. ඒ වගේම මම මේ වීඩියෝ එක පුරාවටම ඔයාලට පෙන්වන්න channel එක කීපයක් එයාලා thumbnail එකත් එක්ක ඒ වගේම description එකත් එක්ක ඒ වගේම title එක ඒ වගේම tags එක එයාලා මොනවද ගන්න කරන tricks ඒ වගේම ඔයාලා YouTube shorts නිර්මාණය කරනවා නම් ඔයාලා මේ දේවල් හරියට පාවිච්චි කරලා ඔයාලගේ වීඩියෝස් එකට viewers ඒ වගේම වීඩියෝ එක viral කරගන්න ඉතින් පහසුයි එක දිගටම මා සමග රැඳින්න කියලා ආරාධනා කරනවා. ඔයාලා දැනටමත් මගේ channel එකට අලුත් සමාජික නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. bell icon එකත් click කරලාම තියාගන්න. මම අලුතෙන් වීඩියෝ එකක් දැම්ම සැනින් ඔයාලා ළඟට ගෙන්න ගන්න. අපි මේ පිළිබඳව මොනවද මේ ලොකු content creator එයාලා පාවිච්චි කරන tricks කියලා වීඩියෝ එකට ගිහිල්ලාම දැනගන්න. මුලින්ම මම ඔයාලට channel කීපයක් පෙන්වන්න කොහොමද එයාලගේ එන viewers-ලා මේ වගේ shorts video කරන පළවෙනි channel එක හැටියට මම තෝරගන්නේ Dan Rhodes කියලා ඔයාලා බලන්න search කරලා මේ විදිහට ඔයාලා videos වලට open කරාට පස්සේ most popular එකකින් ඔයාලට හොයාගන්න පුළුවන් වැඩි viewers ආපු videos මොනවද? ඔයාලට පේනවා පළවෙනි මාසයකට ඉස්සෙල්ලා දාපුවට මිලියන 217ක් viewers මාස දෙකකට දාපුවට මිලියන 200ක් මාස 3කට පස්සේ දාපු එකකින් මිලියන 166ක් viewers මේ තමයි shorts videos වලට ආපු viewers මම ඊළඟ channel එක හැටියට මේ වගේ channel එකක් ඔයාලට පෙන්නන්න I am කවි කියන මේක ඉන්දියන් channel එකක් මෙතනත් මම ඔයාලට videos වලට ගිහිල්ලා most popular viewers මාස 3කට ඉස්සෙල්ලා දාපු videos මිලියන 199 මිලියන 176 මේ වගේ videos වලට බලා ගන්න පුළුවන් මේ channels වලට එක වෙලාවකට ප්‍රශ්නයක් ඉතින් කොහොමද මේ තරම් viewers-ලා මෙයාලා ගලාගෙන මෙයාලට තවත් එක channel එකක් මෙන්න මේ channel එක වලට පෙන්නන්න මේකෙත් ඔයාලා videos වලට ගියාට පස්සේ most popular videos වලට ගියාට පස්සේ ඔයාලා one month වලට මිලියන 254 මිලියන 146 අපි long video එකකට බලන්න මේ වගේ viewers-ලා 1 month 2 month වලින් කවදාවත් ගන්න බෑ. ඒක තමයි YouTube එකේ shorts videos වලින් එන viewers-ලා ඔයාලට තේරෙනවා ඉතින් මේ channels දිහා බලුවට පස්සේ කොයිතරම්ද කියලා. මම පළවෙනිම ඔයාලට මෙයාලා මේ videos හැම title එකකටම කරන එක tricks එකක් තමයි මම ඔයාලට පෙන්වන්න. මම මේ videos මේ channels වල මේ channels තුනම videos වලට ගියාට පස්සේ ඔයාලට පළවෙනි tricks එක හැටියට මම පෙන්වන්නම් මේ Dan Rhodes කියන channel එකට ගියාට පස්සේ ඔයාලට බලන්න පුළුවන් title එකත් එක්ක යාලා මොනවද කරන tricks කියලා ඔයාලට පේනවා ඇති මේ විදිහට title එක අවසානයේ #shorts කියලා මෙයාලා හැම වීඩියෝ එකකම ඔයාලට පේනවා ඇති #shorts කියලා ලියන්න. ඔයාලගේ වීඩියෝස් වලට අනිවාර්යයෙන්ම title එක අවසාන #shorts කියලා ලියන්න අමතක කරන්න. අපි බලමු ඊළඟ channel එකේ එයාලා මේ #shorts එක title එක අවසානයේ පාවිච්චි කරනවද නැද්ද කියලා බලමු. මේ විදිහට බලන්න ඔයාලට පේනවා ඇති
#shorts එයාලා අනිවාර්යෙන්ම අමතක නොකර මේ #shorts කියන එක පාවිච්චි කරලා තියෙනවා හැම වීඩියෝ එකක ටයිටල් එකක් අවසානයේ ටයිටල් එක වලට පේනවා. පස්සේ මම ඔයාලට අනිත් channel එකෙත් ඒ විදිහටම ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද එයාලා මේ දේ හරියටම පාවිච්චි කරන්නේ ඔයාලට පේනවා ඇති. ඊළඟ channel එකේදී ඔයාලට මේ හැම වීඩියෝ එකක් එක්කම #shorts අනිවාර්යයෙන් පාවිච්චි කරන්න. ඊළඟට මම ඔයාලට පෙන්නන්නේ මේ YouTubersලා ටැක්ස් පාවිච්චි කරනවද මොනවද ටැක්ස් පාවිච්චි කරන්නේ කියලා. මම පළවෙනිම ඩෑන් රෝඩ්ස් කියලා channel එකට ගිහින් මේ වගේ වීඩියෝස් වලට ඔයාගේ මේ අවසානයේ දාපු වීඩියෝස් එකෙන් මේ විදිහට ඕන කෙනෙකුට ටැක්ස් බලා ගන්න පුළුවන් ඇප්ලිකේෂන් එකක් තියෙනවා. ඒ තමයි ටැග් view කියලා. මම මේකට ගිහිල්ලා මෙයාලා ඇත්තටම ටැක්ස් පාවිච්චි කරනවද නැද්ද කියලා ඔයාලට පෙන්නන්න. ඔයාලට බලා ගන්න පුළුවන්. no tax. මෙයාලා ටැක්ස් පාවිච්චි කරන්නේ නැහැ. ඊළඟ channel එකෙත් මම ඔයාලට පෙන්නන්නම්. එයාලා මේ ටැක්ස් වලට මොනවා හරි පාවිච්චි කරනවද නැද්ද කියලා. ගොඩක් වෙලාවට මේ YouTubersලා වැඩිපුර ටැක්ස් පාවිච්චි කරන්නේ මම මේ channel එකෙත් ඔයාලට පෙන්නන්නම්. tag you කියලා ඇප්ලිකේෂන් එකෙන් මෙයාලා ඇත්තටම ටැක්ස් පාවිච්චි කරනවද නැද්ද කියලා. ගොඩක් වෙලාවට මම හිතන්නේ මේ වීඩියෝ එක පුරාටම රැඳී ඉඳලා ඔයාලා මේ ෂෝට්ස් වීඩියෝ පිළිබඳව ඔයාලා අලුතින් කොහොමද මේක කරන්නේ මොනවද මේ පාවිච්චි කරන ට්‍රික්ස් ලොකු දැනුමක් ලබා ගන්න ඇති කියලා හිතනවා. ඒ වගේම ඔයාලා දැන් වෙනම YouTube channel එකක් පටන් ගන්න ෂෝට්ස් වීඩියෝ එදිනෙදා අප්ලෝඩ් කරන්න. ඔයාලා අනිවාර්යෙන් මතක තියාගන්න ඔයාලා දවසට වීඩියෝ 5ක් දානකොට ඒ 5 ඩේලි ඔයාලා එක දිගටම දාගෙන යන්න. ඒ දේ අමතක කරන්න. මම මේ දැක්ක දෙයක් තමයි එයාලා වීඩියෝ දවසට 7ක් හරි 8ක් හරි දානවා එක දිගටම. එයාලා මාසේ පුරාවටම එක දිගටම ඒක අනිවාර්යයෙන්ම කරගෙන යනවා. ඔයාලා දවසක් දාලා ඊළඟ දවසේ නොදා ඉන්න එපා. හැමදාම ඩේලි තමන් වීඩියෝ ටාගට් කරන්නේ 5යිද ඒ 5 ඩේලි දාගෙන යන්න. මම හිතනවා ඔයාලගේ අලුතින් පටන් ගන්න ෂෝට්ස් වීඩියෝ එකට අලුතින් පටන් ගන්න channel එකේ මේ විදිහට කරගෙන ගියොත් හැම වීඩියෝස් එකට views ගන්න බැරි වෙන්න පුළුවන්. නමුත් එක දෙකක් හරි වීඩියෝස් අනිවාර්යෙන් views වෙනවා. ඔයාලත් බලන්න මේ දේ සාර්ථක කරගන්න. මම හිතනවා මේ වීඩියෝ එක පුරාටම රැඳී ඉඳලා ඔයාලා යම්කිසි දැනුමක් අවබෝධයක් ලබා ගන්න ඇති. නැවතත් අලුත් දෙයක් සමග හමු. මේ වීඩියෝ එක පුරාටම මම ඔයාලට කතා කරේ කොහොමද ඔයාලගේ YouTube shorts වීඩියෝ එකක් viral කරගන්නේ. ඒ වගේම මොනවද මිලියන ගණන් viewers YouTube shorts වීඩියෝ කරන අය පාවිච්චි කරන tricks මොනවද කියලා තමයි මේ වීඩියෝ එක පුරාටම කතා කරන්නේ. එක දිගටම රැඳීට බොහොම ස්තුතියි. හැම දිනකටම තෙරුවන් සරණයි.